ඔන්න ඉතින් අද දවස උදේ ඉඳලා දිගටම වැස්ස. මටත් නිවාඩු දවසක් වෙන නිසා දවසම ගෙදර හිටියත් ඉතින් දවසම ඉන්න බැහැනේ. එහෙනම් හවස මම චුට්ටක් එළියට ගියා. ඉතින් මේ වැස්ස දවසේ මගේ හවස් වරුව මම ගත කරේ කොහොමද කියලා තමයි ඔයාලත් එක්ක මේ ෂෙයා කරගන්න යන්නේ. ඉතින් මං හවස ටවුන් එකට ගියපු ගමන් අපේ ටවුන් එකේ තියෙන මිස්ටර් ඩෝනට් ෂොප් එකට ගිහින් එන්න අමතක කරේ නෑ. ඉතින් යමු මගෙත් එක්ක ඇතුළට. ඉල බලමු. දන්නවනේ මේ දවස්වල තියෙන කොරෝනා තත්ත්වයත් එක්ක අපි අපේ ආරක්ෂාව ගැන වගේම අනිත් අයගේ ආරක්ෂාව ගැනත් හිතන්න ඕනේ නිසා මුලින්ම ඇල්කොහොල් ටිකක් මම අත් දෙකට ස්ප්‍රේ කරගත්තා. ඉතින් මෙතන තියෙන සෙල්ෆ් සර්විස් එකක්. ඉතින් අපිට පුළුවන් ට්‍රේ එකක් අරගෙන මෙතන තියෙනවා ඩෝනට්ස් ගැන කතා කරොත් නම් ගොඩක් ෆ්ලේවර්ස් වලින් ඩෝනට්ස්. ඉතින් අපිට පුළුවන් අපි කැමති ෆ්ලේවර් එක ඩෝනට්ස් තෝරගන්න. ඉතින් මං හිතනවා ප්‍රයිස් එක ගැන කතා කරත් එච්චර ලොකු ප්‍රයිස් එකකට නැහැ. 150 වගේ ඉඳලා 200 yen 150ත් 200ත් අතර ප්‍රයිස් වලට තමයි මෙතන ඩෝනට්ස් තියෙන්නේ. ඉතින් මම නම් චොක්ලට් ලවර් කෙනෙක් ඉන්න මුලින්ම චොක්ලට් එකක් තමයි සිලෙක්ට් කරගත්තේ. ඉතින් ඒ වගේ කීපයක් සිලෙක්ට් කරගෙන අපිට පුළුවන් කැෂියර් එකෙන් පේ කරලා ඒක අපිට ගන්න. ඉතින් මම දැන් ඩෝනට් එකක් තරම් බැස්සේ පයින්ම ගෙදර යන්න තමයි හදන්නේ. මෙතන ඉඳලා ගොඩක් දුරක් නැහැ මගේ ගෙදරට සාමාන්‍ය විනාඩි 5ක 6ක වගේ දුරක් තියෙන්නේ. ඉතින් මම ආසම දෙයක් තමයි ඇස්සේ ඇවිදින එක. ඉතින් ඒකටත් හොඳ chance එක. මොකද වහින වෙලාවට හැමදාම අපිට ගෙදර ඉන්න අවස්ථාවක් ලැබෙන්නේ නැහනේ. වැඩට යනවා එක එක දේවල්. ඉතින් මේ වගේ අවස්ථාවක් ලැබුණාම මම ඒක උපරිමයෙන්ම භුක්ති විඳින්න කැමති කෙනෙක් ඉතින්. වැස්සට අකමැති අයත් ඇති. ඒ නේද ඉතින් මම වැස්සට හරිම ආසයි. මට දැනෙන විදියට ඉතින් වැස්ස දවස කියන්නේ අපි හැමදාම දකින පරිසරය වුණත් අමුතුම වෙනසක් දකින්න ලැබෙන අවස්ථාවක්. ඉතින් මම පයින් වටපිට තියෙන ලස්සන දේවල් බල බල ගෙදර යන ගමන් තමයි දැන් ඉන්නේ. ඉතින් මම දැන් චුට්ටකට කලින් ගෙදරට ආවා. ඉතින් මමත් ඔයාලා වගේම තමයි මගේ නිවාඩු දවසට තමයි මම නිකන් නිදහසේ ඉන්නේ. ඉතින් කරන්න විශේෂ කියලා වැඩක් නැත්තම් මම කරන්නේ Netflix බලන එක, YouTube එකේ ඉන්න එක සහ පොත් කියවන එක තමයි. ඉතින් ඇවිල්ලා Netflix එක දාගෙන බල ඉද්දි කොෆි එකක් බොන්න හිතනවා. ඉතින් මම දැන් කොෆි එකක් රෙඩි කරගන්න තමයි හදන්නේ. ඉතින් ගොඩාක් ලොකු කිචන් එකක් නැති වුණත් මම මගේ පුංචි කිචන් එක මට පුළුවන් විදියට පිළිවෙලට තියාගෙන ඉන්නවා. ඒ වගේම ඉතින් මම මගේ කිචන් එකේ පොඩි තැනක් වෙන් කරගෙන ඉන්නවා. මම ආසම දෙයක් වෙනුවේ ඒ තමයි මගේ පුංචි ටී කොෆි කෝන එක.
මගේ ගෙදර මගේ කිචන් එක කියන්නේ මම හිතන්නේ මම ආසම තැනක්. මම මගේ දවස් ගෙදර හිටියොත් වැඩිපුරම වෙලාවක් ගත කරන්නේ මගේ බෙඩ්රූම් එකේ හරි කිචන් එකේ මෙතන ඩයිනින් ටේබල් එකේ වාඩිලා හරි. මම හරි මාසයි මෙතන වාඩිලා ඉන්න. ඉතින් මම හිතනවා ඔයාලටත් ගෙදර ඒ වගේ ආස මම හිතන්නේ ආස තැන් ඇති නේද? මම ගොඩක් ආසයි මෙතනට වෙලා ඉන්න. ඉතින් දැන් හවස 6ට ළඟ නිසා මම කොෆි එක බීලි වෙරලා මගේ බුදු පහන තියන ලෑස්ති කරනවා. ඉතින් මම බෞද්ධ කෙනෙක් නිසා මම බුදු පහන තියනවා. ඔයාලගේ ආගමේ විදියට ඉතින් තමන්ගේ ආගමේ විදියට මේ දේවල් කරනවා ඇති කියලා මම හිතනවා. හැමදාම නම් හවසට මට බුදු පහන තියන්න වෙන්නේ නැහැ. ගෙදර ඉන්න නිවාඩු දවසට මම පුළුවන් වෙලාවට අනිවාර්යෙන් හවසට බුදු පහන තියනවා. උදේට අනිවාර්යෙන්ම මම වැඩට යන්න කලින් ගෙදරින් එළියට යන්න කලින් මගේ බුදු පහන තියනවා පත්තු කරනවා. ඉතින් මම හිතනවා එක එක්කෙනාගේ අදහස් වෙනස්. මම හිතනවා ඉතින් මට මගේ ආගමික දේවල් වලින් මගේ ජීවිතේ සාර්ථක කරගන්න හොඳ ආශිර්වාදයක් ලැබෙනවා. ඒ වගේම මගේ මනස ගොඩක් රිලැක්ස් කරගන්නත් මට උදව් වෙනවා කියලා. ඉතින් ලංකාවේ තරම්ම ලස්සනට බුදු පහන තියන්න බැරි වුණත් මට පුළුවන් උපරිමයෙන් මම මේ දේ කරන්න උත්සාහ කරනවා. ඉතින් අර ලංකාවේ වගේ පොල් තෙල් දාලා පහන් පත්තු කරන්න ටිකක් අමාරු නිසා පොඩි කැන්ඩල් එකක් තමයි මම පාවිච්චි කරන්නේ පත්තු කරන්න. ඉතින් මම බුදු පහන තිබ්බට පස්සේ කැන්ඩල් එක නිවෙනකම්ම ඒ රූම් එකට වෙලා ඉන්නවා. ඉතින් ඒ අතරේ මට කරන්න තියෙන වෙන වැඩක් තිබ්බොත් ඒ දේ හරි. එහෙම නැත්නම් ඒ ඉන්න වෙලාව ඇතුළත මම මගේ පොතක් මොන හරි කියවනවා එතෙන්ට වෙලා. ඉතින් මේ විදියට තමයි මේ ලස්සන වැස්ස දවසේ සවස් කාලේ මම ගත කළේ. ඉතින් ඒ වීඩියෝ එක තමයි ඔයාලත් එක්කත් ෂෙයා කරගත්තේ. ඔයාලට මේ වීඩියෝ එක බලලා වීඩියෝ එක හොඳයි නම් ලයික් කරලා මට සපෝට් එකක් දෙන්න පුළුවන්. අකමැති අයට ඩිස්ලයික් කරන්නත් පුළුවන්. ඉතින් ඒ වගේම ඔයාලගේ අයිඩියා සහ මේ වීඩියෝ එකේ වැරදි අඩුපාඩු කමෙන්ට් බොක්ස් එකේ මට කමෙන්ට් කරන්නත් පුළුවන්. ඒ වගේම ඉතින් පුංචි ඉල්ලීමක් තියෙනවා. කැමතිනම් විතරක් මගේ channel එක subscribe කරලා මට පොඩි support එකක් දෙන්න. ඒ වගේම ඊළඟ වීඩියෝ එකකින් හම්බ වෙනකන් ඔයාලා හැමෝම පරිස්සමෙන් ඉන්න. ගිහින් එන්නම්. bye.